ෆෝන් එකට ඔයා ඇබ්බැහි වෙලාද? කොහොමද ඒක දැනගන්නේ සහ කොහොමද ඔයා එහෙම ඇබ්බැහි වෙලා නැ එකේ මිදෙන්නේ? මම මෙතෙන්දි භාවිතා කරනවා කොහොමද ෆෝන් එක තුලින්ම අපි ඒකට සොලියුෂන් එකක් හොයාගන්නේ කියලා. ඉතින් මෙන්න මේක ගොඩක් අයට වැදගත් වෙයි කියලා හිතනවා. අද වීඩියෝ එක තුලින් ඔයාට පුළුවන් ඔයා ෆෝන් එකට ඇබ්බැහි වෙලාද? එහෙම වෙලා නම් කොහොමද ඒකෙන් මිදෙන්නේ කියන එක ගැන හරිම තොරතුරු සහ කොහොමද ඒ දේ කරන්න කියන පිළිබඳ සම්පූර්ණ විස්තරයක් දැනගන්න. මුලින්ම වීඩියෝ එකට එකතු වෙන්න කලින් subscribe කරලා වීඩියෝ එකට like කරලා එකතු වෙන්න සහ මේ වීඩියෝ එක ඊවාගේ නොදන්න යාළුවෝට දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. හරි. පළවෙනි කාරණය. ෆෝන් එකට ඇබ්බැහි වෙලාද කියන එක ගැන කොහොමද අපි දැනගන්නේ? මෙන්න මෙතනදී මම පොඩි කාරණා කිහිපයක් කියන්නම්. මේ තුලින් ඔයාලට පුළුවන් වෙයි කොහොමද ඔයා ෆෝන් එකට ඇබ්බැහි වෙලා තියෙන්නේ, ඇත්තටම ඔයා ඇබ්බැහි වෙලාද කියන එක ගැන සම්පූර්ණයෙන්ම අයිඩියා එකක් ගන්න. පළවෙනි කාරණය. ඔයා ෆෝන් එක හැමතැනම ගෙනියන කෙනෙක්ද? උදාහරණයක් ගත්තාම සාමාන්‍යයි ෆෝන් එක අපි ගෙදරින් පිට යද්දි අරගෙන යනවා, බොහෝ දුරට අපිට කෝල්ස් එනවා සහ අපේ ඒ වැඩවලට. ඊට අමතරව ඔයා ෆෝන් එක සාමාන්‍යයෙන් කද්දිත් පාවිච්චි කරනවා. ඔයා කෑම කනවා, ඔයා එතනටත් ඔයා ෆෝන් එක ගෙනියනවා. එතනින් එහාට ඔයා වොෂ්රූම් එකට ගියන් පස්සේ එතනත් ඔයා ෆෝන් එක ගෙනියනවා. මෙන්න මෙතන ගොඩක් ලොකු හයිලයිට් විය යුතු කාරණයක් තමයි ඔයා වොෂ්රූම් එකටත් ෆෝන් එක අරන් යන කෙනෙක් නම්. මෙතනදී මම කියන්නේ ඔයා සාමාන්‍ය සමහරක් අය නාද්දි සින්දුවක් අහගෙන නානා ඉන්නවා. උදාහරණයක් ගත්තාම මමත් එහෙම කෙනෙක්. මේ කියන්නේ එහෙම නෙමෙයි. ඔයා ෆෝන් එක ඔයා වොෂ්රූම් එකට ගෙනින් ඒ අවශ්‍ය වාගේ එතනට කරන වැඩේ කරද්දී පවා ෆෝන් එක භාවිතා කරනවා නම් සින්දුවක් අහනවා එකයි ෆෝන් එක භාවිතා කරනවා කියලා කියන්නේ දෙකක්. ඉතින් එතනදී සින්දුවක් අහද්දී ෆෝන් එක පැත්තකින් තියලා අපි ඒ දේ කරන්නේ. හැබැයි මේ ඔයා සාමාන්‍ය ෆෝන් එක භාවිතා කරනවා නම් සමහර විට සෝෂල් මීඩියා ඇක්සස් කරන්න පුළුවන් මේ වගේ මොකක් හරි ප්ලැට්ෆෝම් එකක ෆෝන් එක භාවිතා කරනවා නම් මතක තියාගන්න බොහෝ දුරට ඔයා ෆෝන් එකට ඇබ්බැහි වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා ෆෝන් එක නිදාගද්දිත් ඔයා ෆෝන් එක ඔයා ළඟ තියාගන්නවා නම් සහ ඒ වගේම ඔයා හැම දෙයකදීම ඔයාගේ ෆෝන් එක ගොඩක් වෙලාට ෆෝකස් එකක් දෙනවා නම් ඔයා කරන වැඩේට වඩා ෆෝන් එකට ෆෝකස් එකක් දෙනවා නම් නොටිෆිකේෂන් එකක් ආපු ගමන් දුවලා ගිහින් බලනවා නම් බොහෝ දුරට ඔයා ෆෝන් එකට ඇඩික්ට් වෙච්ච ඇබ්බැහි වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන් ප්‍රවණතාවයක් තියෙනවා. එහෙම වෙලාම කියන්න බෑ. නමුත් ඔයාටම හිතා ගන්න පුළුවන්. ඇත්තට මේක පෞද්ගලික ඔයා තුළම හිතා ගන්න ඕන දෙයක්. ඇත්තටම Taman එහෙම වෙලාද නැද්ද කියන එක ගැන හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඔය කියපු කාරණා ටික ඔයා සිද්ධ කරනවා නම්. දෙවෙනි කාරණය. කොහොමද මේකෙන් මිදෙන්නේ? ඇත්තටම මේකෙන් මිදෙන්න ඔයා try කරලා ඇති. ඔයා ඔය විදිහට තියෙන ලක්ෂණ තිබ්බනම් ඔයාට අනිවාර්යෙන්ම try කරලා ඇති. හැබැයි මේක දැන් උදාහරණ ගත්තාම මේව ෆෝන් එක පාවිච්චි කරනවා, මේක පොඩ්ඩක් පාවිච්චි කරනවා වැඩි කියලා ඔයාට හිතෙනවා. ඒ නිසා ඔයා කරනවා පොතක් ඉගෙන ගන්න ළමයෙක් නම් පොත් පාඩම් කරන්න උත්සාහ කරනවා. හැබැයි මේක කරන්න බෑ. ඔයා දවසක් දෙකක් කරා එතනින් එහාට මේක කරන්න හරි අමාරුයි. හේතුව ආයෙ හිත වෙනස් වෙනවා. ආයෙ අර යථා තත්ත්වයටපත් වෙනවා. ඊට පස්සේ නැවත ෆෝන් එක භාවිතා කරනවා. මේ වගේ කාරණා ගොඩක් සාමාන්‍යයෙන් ඔයා අත්විඳලා ඇති ඔය සිටුේෂන් එකේ ඉන්න කෙනෙක් නම්. හැබැයි මේකට අපිට සොලියුෂන් එකක් තියෙනවා ෆෝන් එක තුලින්ම. ඇත්තට මේකට පිටින් අපි සොලියුෂන් ගෙනාවට ගොඩක් වෙලාවට හරියන්නේ නැහැ. ගොඩක් අය මේ දේ හරියන්නේ නැහැ. සොලියුෂන් එක තමයි විසින්ම ෆෝන් එක තුලින්ම හදා ගන්න ඕනේ. මෙතනදී හොඳම දේ තමයි අපිට කරන්න පුළුවන් හොඳම විදිය තමයි ෆෝන් එකේ ඇප්ලිකේෂන්ස් ලිමිට් කරන එක. මොකද්ද මේ ඇප්ලිකේෂන්ස් ලිමිට් කරනවා කියලා කියන්නේ? ගොඩක්ම සරල දෙයක්. මම උදාහරණයකින් මේක විස්තර කරන්නම්. ෆෝන් එක අපි සාමාන්‍යයෙන් අතට අරගෙන මේක නිකන් බල ඉන්නේ නැහැ. බල ඉන්නවා කියලා කියන්නේ ෆෝන් එක අතට අරගෙන ෆෝන් එකේ හෝම් ස්ක්‍රීන් එක දිහා බලාගෙන ඉන්නේ නැහැ. ෆෝන් එකේ වෝල්පේපර් එක දිහා බලාගෙන ඉන්නේ නැහැ. අපි ෆෝන් එක අතට ගත්තන් පස්සේ මොකක්ම හරි ඇප්ලිකේෂන් එකක් ඕපන් කරලා එහෙම නැත්නම් මොකක් හරි ප්ලැට්ෆෝම් එකක් තුල තමයි ඉන්නේ. අපි වැඩක් කරන අනිවාර්යෙන් ඇප්ලිකේෂන් එක තියෙන්න ඕනේ. එහෙම නැත්නම් මොකක් හරි software එකක් තියෙන්න ඕනේ. මෙන්න මේ තුල තමයි අපි වැඩක් කරන්නේ. අන්න ඒ දේවල් අපි ලිමිට් කරොත් අපිට ෆෝන් එකෙන් කරන්න දෙයක් නැති වෙනවා. ෆෝන් එකේ ස්ක්‍රීන් එක දිහා බලාගෙන ෆෝන් එකේ වෝල්පේපර් එක දිහා බලන අපි කවුරුත් කාලය ගත කරන්නේ නැහැ. එක්ක Facebook යනවා, එක්ක එහෙම නැත්නම් වෙනස් සෝෂල් මීඩියා එකක් භාවිතා කරනවා. මේ වගේ දෙයක් තමයි අපි සිද්ධ කරන්නේ. මෙන්න මෙතනදී අපි කරන්න ඕනේ සරලම දේ ෆෝන් එක ලිමිට් කරන්න ඕනේ ෆෝන් එකේ ඇප්ලිකේෂන්ස්. උදාහරණයක් විදිහට ඔයා Facebook දවසකට පැය දෙකකට වඩා වාට යනවා තේරෙනවා. ඒ කියන්නේ ඔයා Facebook භාවිතා කරද්දී ඔයා ඒක භාවිතා කරනවාට තේරෙන්නේ නැහැ. කොච්චර වෙලාවක් ඔයා Facebook එක තුල ඉන්නවද කියලා ඔයාට තේරෙන්නේ නැහැ. මෙන්න මේ වගේ කාරණාවකදී ඔයාට පුළුවන් ෆෝන් එකේම settings වල සමහරක් වෙලාවට digital well-being කියන ඇප්ලිකේෂන්ස් තියෙනවා. එහෙම නැත්නම් ඔයාට පුළුවන් Play Store වගේ store එකකින් එහෙම නැත්නම් App Store එකකින් ඔයාලට මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න digital well-being ඔය විදිහට සර්ච් කරොත් බොහෝ දුරට ඔයාලට apps limit කරන applications බලා ගන්න අවස්ථාව ලැබෙයි. comment section එකට යන comment section එකේදී මම comment එකක pin කරලා තියෙනවා මේ දේවල් ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා ඔයාලට අවශ්‍ය application එක download කරගන්න. මේක ගොඩාම වැදගත් වෙයි. මේක මතක තියාගන්න
ඔයාගේ ෆෝන් එකේ මේ ඇප්ලිකේෂන්ස් නැත්තම් විතරක් ඩවුන්ලෝඩ් කරගන්න නැත්තම් අවශ්‍ය නැහැ. Vivo device වල වගේ සාමාන්‍යයෙන් මේ digital well-being applications තියෙනවා. ඒ තුලින් අපිට පුළුවන් මම අර ඉස්සලා කොටසට ආයෙ නැවතෙනවා. මේක ගන්න විදිය තමයි කියෝ Play Store එකේ සහ App Store එකේ මේ වගේ applications තියෙනවා. ඉතින් මම comment section එක ඔයාලට pin කරලා තියන්නම්. එතනින් ඔයාලට ගිහිල්ලා මේක ගන්න පුළුවන්. හරි. මේක දැන් ඔයා මේ විදිහට application එක දාගත්තා. මේකේ මොකද්ද වෙන්නේ සහ මේකෙන් කොහොමද අපිට මේකෙන් ඉවත් වෙන්නේ? මේ අබ්බැහි වීමෙන් ඉවත් වෙන්න අපිට හේතු සාධක කොහොමද මේක වැඩ කරන්නේ කියන එක ගැන. ඉතින් මේ වගේ digital well-being application එකක් ඔයා install කරගත්තාන් පස්සේ මේකේ තියෙන මේක කරන්න තියෙන්නේ ඔයාට මේකේ limit කරන්න තියෙන්නේ. limit කරන්න කිව්වොත් ඔයාට පුළුවන් ඔයාගේ ඒ ඇප්ලිකේෂන් එකට ගියන් පස්සේ ඔයා භාවිතා කරන social media platforms එහෙම නැත්නම් ඔයා වැඩි හරියක් භාවිතා කරන game එක මේ ඇප්ලිකේෂන් ටික සිලෙක්ට් කරන්න. ඒක සිලෙක්ට් කරලා මේකට time duration එකක් ඔයාට දෙන්න වෙනවා. ඒ කියන්නේ මම ගොඩක්ම සරල විදිහට උදාහරණයක් කියන්නම්. මම දවසට Facebook පැය දෙකක් භාවිතා කරනවා. ඒ කියන්නේ මම දවසට පැය දෙකකට වඩා කාලයක් භාවිතා කරනවා. ආසන්න වශයෙන් පැය දෙකක් කියලා අපි හිතමු. මේක මට අඩු කරගන්න ඕනේ. හැබැයි වෙන ක්‍රමයක් නැහැ. මම කරන්නේ මේ ඇප්ලිකේෂන් එකට ගිහිල්ලා මෙතනදී Facebook එක සිලෙක්ට් කරලා ටයිම් එක හදනවා පැය භාගයකට. ඒ කියන්නේ ඒක ලිමිට් කරනවා පැය භාගයකට. පැය භාගයකට මම ඒකට ලිමිට් කරන් පස්සේ Facebook ඇප්ලිකේෂන් එක පැය භාගයකට ලිමිට් කරන් පස්සේ මට ඇක්සස් හම්බෙන්නේ පැය භාගයයි. දවසට පැය භාගයයි. හිතන්නවා මේ විදිහට ඔයා PUBG ගහනවා එහෙම නැත්නම් Free Fire ඒ වගේ මොකක් හරි මොබයිල් ගේම් එකක් එහෙම නැත්නම් වෙනත් මොකක් හරි platform එකක් වම නැත්නම් මොකක්ම හරි එකක් ඇප්ලිකේෂන් එකක් හෝ ඕනම දෙයක්. ඔයා ෆෝන් එකේ භාවිතා කරද්දී ඔයා ඒක ලිමිට් කරනවා මේක හරහා ලිමිට් කරලා කියනවා මෙන්න මෙච්චරයි මේක දවසට මට මෙන්න මෙච්චරයි පාවිච්චි කරන්න පුළුවන්. මේක දවසට මේ ඇප්ලිකේෂන් එක පැයයි. උපරිම පැය එකමාරයි. උපරිම පැය භාගයයි. මේ විදිහට ලිමිට් කරනවා. ලිමිටේෂන්ස් එක ඔයාලට භාවිතා කරන්න පුළුවන්. එතකොට ඔයා දවස ඇතුළත පැය භාගයක් Facebook භාවිතා කරපු ගමන්ම හරියටම විනාඩි 30 වෙද්දිම Facebook ඇප්ලිකේෂන් එක ක්ලෝස් වෙලා යනවා. ඔටෝ එක ක්ලෝස් වෙනවා. ක්ලෝස් වුණාන් පස්සේ නැවත ඔයාට ඒ ඇප්ලිකේෂන් එක භාවිතා කරන්න නම් ඊළඟ දවස් වෙනකන් ඉන්න වෙනවා. එහෙම නැත්නම් ඔයා එක settings වලට ගිහිල්ලා නැවත අර ඔයා lock කරපු එක, ඒ කියන්නේ limit කරපු එක අයින් කරන්න වෙනවා. ඉතින් ඔයා limit කරපු එක අයින් කරන තත්ත්වයට එනවා නම් ඔයා ඊට වඩා හොඳ ක්‍රමයක් හොයාගන්න. මොකද ඒ කියන්නේ ඔයා මාර විදිහට ඇබ්බැහි වෙලා limit කරපු application එක පවා ඔයා ගිහිල්ලා ආය ඒ කියන්නේ ඒක අයින් කරලා නැවත Facebook වගේ නැත්නම් මොකක් හරි platform එකක් භාවිතා කරනවා. ඔයා වෛද්‍ය ප්‍රතිකාර ගන්න. මොකද ඒ තරම්ම ඇබ්බැහි වෙච්ච කෙනෙක් නම් ඔයා දවසට මෙන්න මෙච්චර පාවිච්චි කරන්න කියලා හිතා ගන්නවා. හිතාගෙන ඔක සාමාන්‍යයෙන් හිතාගෙන කරන්න බෑ. ඇත්තම කතාව කිව්වොත් ඒ කියන්නේ මම දවසට මෙච්චරයි පාවිච්චි කරන්නේ මෙච්චරයි පාවිච්චි කරන්න කියලා හිතාගෙන අපිට ඔක් කරන්න බෑ. අනිත් එක ඔක ටයිම් එක බලලා 10ට මම පටන් ගත්ත Facebook යන 10 මාර වෙද්දි මම ඉවර කරනවා. Facebook එකේ ඔයගේ ඇල්ගොරිතම්ස් හදලා ඒක ඔයාලගේ වැරද්දක් නෙමෙයි අපේ වැරද්දක් නෙමෙයි ඇල්ගොරිතම් හදලා තියෙන විදිය. TikTok එකට ගියන් පස්සේ ඔයාලට පුළුවන් පැය භාගයෙන් මම TikTok එකේ ඉඳලා එනවා කියලා කියන්න පුළුවන්ද? බෑ ඇත්තටම බෑ. ඒ ඇල්ගොරිතම්ස් හදලා තියෙන විදියට මිනිස්සු ආස කරන දේවල් තමයි ඒක තුල පෙන්නලා වැඩි හරියක්. එයාලා try කරන්නේ මේ platforms තුල අපි පැය 27 මාහට මේක තුල ඉන්නවා නම් එයාලට ඒක chance. සම්පූර්ණ එයාලගේ ඇඩ්වර්ටයිස්මන්ට් මේ හැම දෙයක්ම ඒක තුල තියෙන්නේ. ඒක නිසා එයාලා try කරන්නේ ඒක. අපි මේක තේරුම් ගන්න ඕනේ. හැබැයි තේරුම් ගන්න කරන්න බෑ. ප්‍රැක්ටිකලි කරන්න බෑ. හිතලා ඒක කරන්න බෑ. ඉතින් ඒක නිසා තමයි මේ limit කරලා application well-being digital well-being application එක කරා limit කරන එක limit කරලා ඔයාලට පුළුවන්. ඒ කියන්නේ පැය භාගයක් විතර වෙද්දී ඔයාලට ෆෝන් එකට ඒ කියන්නේ ෆෝන් එකේ ඒ application එකට close වෙනවා. ඊළඟට ඔයාලට ඊළඟ දවස් වෙනකන් ඉන්න වෙනවා. මේ විදිහට හදාගන්න. ඔයා හිතන්න ඔයාලට ෆෝන් එක සාමාන්‍යයෙන් පැය 7ක් විතර පාවිච්චි කරන කෙනෙක්. ඔයා මේක limit කරනවා. ඔයා මේක ලිමිට් කරනවා පැය 7ක ඔයා Facebook ඔයා ෆෝන් එක පාවිච්චි කරන කෙනෙක් ඔයා ලිමිට් කරනවා Facebook වලට පැය භාගයයි YouTube වලට පැයයි එතනින් එහාට ගියාම TikTok වලට පැය භාගයයි ඔය විතර ලිමිට් කරනවා අවශ්‍ය ඇප්ලිකේෂන් ටික විතර. ඒ කියන්නේ ඇප්ලිකේෂන් කියලා ෆෝන් එකේ කියන්නේ ෆෝන් එකේ තියෙන ඩයල් පෑඩ් එක එතන ඒ තියෙන ඇප්ලිකේෂන්. එතනින් එහාට ගියාම කැමරා ඇප් එක. එතනින් එහාට ගියාම ඔයාගේ හැම ඇප්ලිකේෂන් එකම ලිමිට් කරන්න හදන්න එපා. ඊතර නිකන් මෝඩ විතර ලිමිට් කරන්න යන්න එපා. වැඩි හරියක් භාවිතා කරන ගොඩක් ඇබ්බැහි වෙලා ඉන්න කියලා ඔයාට හිතන. ඔයාට මොලයක් තියෙනවනේ මේක තේරුම් ගන්න පුළුවන් නේ. අන්න එහෙම හිතන ඇප්ලිකේෂන් ටික විතරක් ලිමිට් කරන්න. ලිමිට් කරන් පස්සේ ඔයාට පුළුවන් වෙයි මේ ඇප්ලිකේෂන් එක දවස් ඇතුළත මෙන්න මෙච්චර ප්‍රමාණයක් වැඩ කරා ආයතනින් එහාට ඒක ක්ලෝස් වෙනවා. ඊළඟ දවස් වෙනකන් ඔයාට ඉන්නවා. මෙන්න මේක හරහා ඔයාට ගොඩක්ම සරල විදියට ගොඩක්ම හොඳ විදියට සහ ගොඩක්ම ඇත්තටම හොඳ විදියට ඔයාට පුළුවන් ඒ ෆෝන් එක තුලින්ම මේකට සොලියුෂන් එකක් හදාගන්න. මතක තියාගන්න මේකට ෆෝන් එක තුලින්ම තමයි සොලියුෂන් එකක් හදාගන්න වෙන්නේ. හිතලා මේක කරන්න පාට අමාරුයි. ඉතින් මේක පොඩ්ඩක් පුරුදු කරොත් වා දවසට මෙන්න කියන්නේ ඒ ඇප්ලිකේෂන් එක හරහා ලිමිට් ඇප්ලිකේෂන්ස් මෙන්න මෙච්චර දවසට මෙන්න මෙච්චර වෙලාව. ඔය විදිහට ලිමිට් කරනවා. ෆෝන් එකේ අවශ්‍ය ඇප්ලිකේෂන්ස් ටික ඒ ටයිම් ටික ඉවරුනන් පස්සේ ඒක ක්ලෝස් වුනන් පස්සේ නැවත ඔයාලට ඕපන් කරන්න බෑ. ඒතර ෆෝන් එක අතර ගත්තට වැඩක් නැහැ. ඒ නිසා අවශ්‍ය විදිහට ඔයාලා ලිමිට් කරගන්න ෆෝන් එකට ඇබ්බැහි වෙන එකකින් වළක්ව ගන්න මේක ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේක ගැන ගොඩක් කතා කරා අද වීඩියෝ එක තුලින්
අවශ්‍ය ගොඩක් දේවල් සහ දැනගත යුතු ගොඩක් දේවල් අනිවාර්යෙන් දැනගන්න ඇති මේ වීඩියෝ ස්කිප් කරන්න තීව්‍රණකම් බැලුවා කියලා කියන්නේ ඔයා අනිවාර්යෙන්ම ෆෝන් එකට ඇබ්බැහි වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාට අනිවාර්යෙන්ම මේකට හොඳ සොලියුෂන් එකක් ගන්නත් පුළුවන් වෙන පුළුවන්. කමෙන්ට් සෙක්ෂන් එකට යන්න මම ලින්ක්ස් දාලා තියෙනවා. වීඩියෝ එකේ මම ඒක ගැන ඩවුන්ලෝඩ් කරන විදිය ගැන කිව්වේ නෑ. අවශ්‍ය නෑ මොකද ඔයාලට ඒක තේරුම් ගන්න ඉක්මනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ගොඩක් සරල ඇප්ලිකේෂන්ස් තියෙන්නේ. ෆෝන් එකේම ඇති බලන්න ඩිජිටල් වෙල් බීයින්ග්ස් කියලා පොඩක් සෙටින්ග්ස් වල වගේ සර්ච් කරලා බලන්න. ඔයාගේ ෆෝන් එකේ තුලම සමහරකට ඇති. ඉතින් මේක හරහා ඔයාට පුළුවන් සරලම ඔයාගේ ෆෝන් එකේ ඇබ්බැහි වෙලා ඉන්නවනම් ඒකෙන් අයින් වෙන්න. දැන් මම මේ වීඩියෝ එක තුල කිව්වා සාරාංශයක් අත්තාම පස්සේ ඇබ්බැහි වෙලා කියලා කොහොමද අඳුරගන්නේ සහ කොහොමද ඒකෙන් මිදෙන්නේ. මෙන්න මේ කාරණා දෙකම ගැන අපි කතා කරා සරල විදියට තේරෙන සිංහලෙන්. ඉතින් මම හිතනවා මේක ගැන ඔයාගේ අදහස අනිවාර්යෙන්ම පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් වලට ඇබ්බැහි වෙලා ඉන්න යාළුවෝ අතරෙත් ෂෙයා කරගන්න අමතක කරන්න එපා. ඔයාගේ නංගිලා මල්ලා අයියලා අක්කලා ඔය ඕන කෙනෙක්ට යවන්න ෂෙයා බටන් එක ක්ලික් කරලා ඒ වගේම වීඩියෝ ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි තවත් ඉක්මනට හමුමු. එහෙනම් අදට වීඩියෝ එක මම නවත්තනවා. ජය වේවා.